පුතා එහෙනම්ද? මෙසේජ් එක දාන්න බෑ. අනික කටේ නෑ තාම. පටන් ගන්න යන්නේ අපි දුන්න පළවෙනි වේව් එක කරන්න යන්නේ. හරි. අපි දැන් මේ මුලින්ම කරන්නේ පළවෙනි ගාන ඉඳන් කරගෙන යනවා බලන්න හරිද කියලා. හරිද? ඊට පස්සේ මේ අඩුපාඩු තියෙන හදා ගන්න. ස්ක්‍රීන් එක පේනවද කියලා පොඩ්ඩක් මෙසේජ් එකක් දාන්න බලන්න. අපි මේ කතා කරන්නේ පළවෙනි ගාන. ඒ කියන්නේ දැන් පළවෙනි පේපර්ස් දෙකක් දුන්නානේ. 25 24 25 කියලා එකක් තියෙනවා. ඒක 24 25 කියන පේපර් එක තමයි මේ තියෙන්නේ. 2024 2025 කියන එක ඒකේ පළවෙනි කොටස. හරිද? මේකේ රයිට් පේන්නේ. හරි ඒක අඩුපාඩු තියෙනවා හදා ගන්න ඕනේ. හරි. පළවෙනි ගාන තමයි පළවෙනි ගානේ කියනවා අපිට රුපියල් 2000ක් රුපියල් 2000කට මිල ලකුණු කරලා තියෙන භාණ්ඩයක් නෑ. මිල ලකුණු කරලා ඇති භාජනය පුදු කිරීම. රයිට්. අතර භාණ්ඩයක් තියනවලු රුපියල් 2000ක් වටිනවා. හරි. රුපියල් 2000ක් වටින භාණ්ඩයක් තියනවලු. මෙයා විකුණද්දී වැඩ බද්ද අය කරනවලුනේ. මිල ලකුණු කරලා තියෙන 2000යි. හැබැයි මෙයාට වැඩ බද්දක් අය කරනවලු 106ක. ඒතර භාණ්ඩ විකුණන මිල තමයි අහන්නේ. ඒතර 2000න් 106ක් වැඩ බද්දක් අය කරනවා. අපි මේකයි මෙහෙම තමයි ඒක ලියන්නේ 2000න් 106ක් තමයි වැඩ බද්ද අය කරන්නේ. ඒතකොට බදු මුදල වෙනම හොයලා එකතු කරන්න පුළුවන්. හරි. ඒ කියන්නේ 2000 ගුණ කරලා 100න් 6න් එතකොට අපිට එනවනේ බිඳු දෙක බිඳු දෙක සෙකන්ඩ් 100න් බෙදෙනවා. ඒතකොට අපි 20 වැඩි කිරීම 6 කියන්නේ රුපියල් 120ක් නෙන්නේ. හරි. මේ තමයි බදු මුදල වැඩ බද්ද. එතකොට විකුණන මිල වෙන්නේ 2000 එකතු කිරීම 120. හරි. එතකොට රුපියල් 2120ක් වෙනවා විකුණන මිල. හරිද? ඔය විදිහට හදන්න පුළුවන්. හරිනේ මේක ලේසි ඇති. මේ පොඩි වෙලාවක් දෙන්නම් ලියා ගන්න. වැරදි නම් රයිට්. ඊළඟ එක හරිද? ඊළඟ ගානේ අපි බලමු
ඊළඟට කියන දෙවෙනි ගාන රූපේ තොරතුරු අනුව BAC අගය සොයන්න කියලා කියනවා. හරි. BAC අගය සොයන්න තමයි අපිට තියෙන්නේ. අපි බලමු කොහොමද කරන්න කියලා BAC අගය. හරි නම් මට මැසේජ් එකක් දාන්න ඕන ගාන. ඊට පස්සේ මම ඊළඟ ගානට යනවා. ඒ විදිහට යන්න. ඔන්න BAC අගය හොයන්න තියෙන්නේ මේකේ. බලමු කොහොමද කරන්න කියලා. ඉතින් අපි කොහොමද ලකුණු කරගන්නේ? හරි. කියන්නේ මේ තියෙන ගැටලු ගොඩක් ලේසි තියෙනවා. අපි හදන්න ඕනේ මේ වගේ මුල් ගණන් ටික හරි ලේසි යන්නේ. BAC කියලා කියන්නේ කෝණය තියෙන මේ මැද අකුරේනේ නේ. ඒක මෙතන තමයි BAC. මෙන්න මේ කෝණය දම් පාටින් මම ලකුණු කරන කෝණය තමයි හොයන්න තියෙන්නේ. දැන් අපිට පේනවා මේක 110 කියලා තියෙනවානේ. අපි දන්නවනේ ක්‍රමයක් මෙන්න මේ කෝණයයි මේ x දාන කෝණයයි මේ y දාන කෝණයයි මේ එකතු වෙන්නේ මේ 110ට සමාන වෙන්නේ නේ. ඒක අපි දන්නවා. හරිද? අපි බලමු දැන් මේක ඔය හොයන වෙන ක්‍රමයක් තියෙනවද කියලා. ගේ හොයන්න. මේ දෙකේ මගේ අපි දන්නේ නැහැ නේ. එතකොට බලන්න දැන් මේක සමද්විපත්‍රි කෝණයක් නේ. සමද්විපත්‍රි කෝණය. එතකොට මේක y නම් මේ කෝණයත් y වෙනවා. දැන් BAC කෝණයයි ACB කෝණය සමානයි. ඒක සමද්විපත්‍රි කෝණවල මේ සම්මුඛ කෝණ සමාන වෙනවා. හරි. මේ දෙක y කියලා ගන්න පුළුවන්. එතකොට මට y වල අගය හොයන්න පුළුවන් නේද? y වල අගයයි හරිද? y වල අගයයි 110 එකතුව කීයද? මෙන්න මේ කෝණ දෙක එකතුව කීයද? y වල අගයයි 110 180. හරිද? හේතුව තමයි සරල බද්ධ කෝණ. සරල රේඛා මත පිට බද්ධ කෝණ සරල බද්ධ කෝණ කියලා ලියුවාම ඇති. අපිට y හොයන්න පුළුවන් 180 110ක් අඩු කරලා. හරිද? y එනවා අපිට 70ක්. හරිද? 70ක් එනවා. ඒ කියන්නේ දැන් මෙයා 70යි මෙයාත් 70යි. හරි. අපිට ගන්න පුළුවන් x ධන y සමානයි මම කියවනේ 110යි කියලානේ. මේ දෙන්නගේ එකතුව 110යි. හේතුව තමයි ත්‍රිකෝණය පාදයක් දිගිරීමෙන් සෑදෙන බාහිර කෝණය සමාන වෙනවා අභ්‍යන්තර සම්මුඛ කෝණ වල එකතුවට. අභ්‍යන්තර සම්මුඛ කෝණ වල එකතුව කියලා අපි දෙනවා. හරි. බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ වල එකතුව. දැන් අපි y දන්නවනේ. එහෙනම් x සමාන x එකතු කිරීම 70 සමාන 110යි. හරි. x එනවා 110න් 70 කඩු කරනවා. එතකොට අපිට x එනවා 40ක්. අංශක 40ක් ආවම වැඩි හරි. එතන මේ විදිහට තමයි එන්න ඕනේ. අපි y හොයාගෙන y සමාන හින්දා මේ y නම් මෙයත් y සමදීපාර්ශ්ව කෝණයක් හින්දා x ධන y එකතු කිරීම 110 හින්දා y ධන හින්දා අපිට මේ විදිහට x හොයාගන්න පුළුවන්. හරි. එතකොට මම හදන ගමන්ම මේක හදාගන්න. මම හදලා නැති ගණන්. right. හරියටි කියලා හිතනවා. දැන් අපි බලමු මේ මෙන්න මේක. හරි. මෙතන තියෙනවා වර්ගජ සමීකරණයේ විසඳුම මොනවද යහනවා. අපි x 3x වර්ගය ඍණ 7x ඍණ 20 සමානයි 0 කියලා වර්ග සමීකරණය දීලා තියෙන එයාගේ විසඳුම අහනවා. හරි. දැන් අපිට සාධක දෙකකුත් දීලා තියෙනවානේ. මේ 3x ධන පහ වැඩි කිරීම x ඍණ 4 සමානයි මේකට දීලා තියෙනවා. හරි. ඒ කියන්නේ දැන් අපි දන්නවා කෙලින්ම වර්ගජ සමීකරණ හොයන විසඳන එක ක්‍රමයක් තමයි මෙයාව සාධක වෙන් කරගන්න. ඒ කියන්නේ මේ වර්ග සමීකරණ ලියන්න පුළුවන් මේ සාධක දෙක දීලා තියෙනවා. 3x ධන පහ එකක් x ඍණ 4 සමාන බිඳුව කියලා කෙලින්ම ලියන්න පුළුවන්. මෙයාගේ සාධක දෙක දීලා තියෙනවා. මෙයාව සාධක දෙකකට වෙන් කරලා මෙහෙම ලියන්න පුළුවන්. හරි. ඒතර විසඳුම වෙන්නේ x ඍණ 4 සමාන බිඳුව කියන්නේ එකක් අනිත් එක O කියලා දාලා අපි ලියන ඉතුරු පැත්ත 3x ධන පහ සමාන බිඳුව. හරි. දැන් අපි දැන් මේ එතනින් උත්තර දෙකක් එනවා. x සමාන මේ ඍණ 4 එහා පැත්තට අරගෙන හරි. x සමානයි බිඳුව ධන 4නේ. ඒ කියන්නේ x සමානයි 4 කියලා ගන්න පුළුවන්. ඕ එහා පැත්තෙන් බලමු. 5 එහා පැත්තට අරගෙන. ඒතර 3x සමානයි බිඳුව ඍණ 5 වෙනවා. දෙපැත්තම 3ෙන් බෙදෙනවා.
ඒතර අපිට එනවා x සමානයි ඍණ 5 බෙදීම 3. ඔන්න ඕක එනවා. හරි. ඒතර මේක තමයි උත්තර දෙක. x සමානයි 4 හෝ x සමානයි ඍණ 5 බෙදීම 2යි. තේරුණානේ? ඒ කියන්නේ කෙලින්ම මේකේ සාධක හොයන්න ඕනේ මේක විසඳන්න ඕන. හරි. මේ කෙටි ප්‍රශ්නයක් වින්ද සාධක දෙක දීලා තියෙනවා. ඒතර අපිට තියෙන්නේ එක එක සාධකයේ බිඳුවට සමාන කරලා x වලගේ හොයාගන්න එක. හරි දෙක. right අපි ඊළඟ ගානට දැන් මේ ගණන් මම කරගෙන යනකොට තේරෙන්නේ නැති වගේ මම අහන්න ඕනේ ප්‍රශ්නේ. මේ දෙක හරියන්නේ මොකද? ඔන්න හතරවෙනි ගාන. හතරවෙනි ගානෙන් කියනවා 7 සෙන්ටිමීටර වෙන වෘත්තයකින් කපාගත් පහළ දැක්වෙන කේන්ද්‍රික කණ්ඩේ පරිමිතිය දීලා තියෙන ශාප දිග ගන්න. ඔන්න පරිමිතිය දීලා තියෙන ශාප දිගක් ගන්නවා. හරි. අපි බලමු. දැන් අපි දන්නවා මෙයාගේ පරිමිතිය වෙන්නේ මේ 7යි. හරි. දැන් මේක ශාපයන්නේ. මේ ශාප දිග කියන්නේ මේ කැලේට. ශාපය ඒ වෘත්ත කොටස. මේක 7යි. ওই තුනේ එකතුවනේ. ওই තුනේ එකතුව තමයි ශාප දිග වෙන්නේ. මේ කේන්ද්‍රික කණ්ඩේ පරිමිතිය වෙන්නේ. හරි. ඒ කියන්නේ ශාප දිගයි ඔය 7යි එකතුව තමයි මේ පරිමිතිය වෙන්නේ 25ක් වෙන්න ඕනේ. හරිද? ඒතර ශාප දිගයි 14 එකතුව තමයි 25ක් වෙන්නේ. ඒක ලේසියිනේ. 14 එහා පැත්තට අරගෙන යනවා. ඒතර ශාප දිග වෙන්නේ 25 අඩු කිරීම 14. නේද? ශාප දිග වෙන්නේ එතකොට 25න් 14ක් ගියාම 11 සෙන්ටිමීටර එක තමයි එන්නේ. right. ඒක මොකුත් නෑ මේ නිකන් පරිමිතිය කියන්නේ මේ දෙක දීලා තියෙනවා මේක හොයන්න. මේ තුනේම එකතුව තමයි පරිමිතිය කියලා කියන්නේ. මේක 7යි මේකත් 7යි අරගෙන ශාප දෙකේ තුනේම එකතුව 25ට සමාන කරලා මේ දෙක එහා පැත්තට අරන් ගියාම ශාප දෙක හොයාගන්න පුළුවන්. එච්චර දෙයක් නෙමෙයි. right. ඊළඟ ගානේ දැන් අපිට කියනවා මේ බලමු වෘත්ත චතුරස්‍රයලු එහි යගේ වන්නේ ABCD කියන වෘත්ත චතුරස්‍රයලු ඒ වල යගේ වන්නේ කියලා කියනවා. හරි. වෙන දත්ත මොකුත් දීලා නැහැ. අපි දන්නවා වෘත්ත චතුරස්‍රයක් නම් සම්මුඛ කෝණ වල එකතු අංශක 180ක් වෙනවා. හරි. ඒ කියන්නේ මෙහෙමයි ඈ. ඔය මෙතන මම දින්න මෙන්න මෙහෙම දැන් හිතන්නකො වෘතයක් තියෙනවා කියලා. වෘතයේ මත හරිද? වෘතයේ මත මෙන්න ලක්ෂයන් 4ක් තියෙනවා කියලා හිතන්නකො. ඕනම ලක්ෂයක් 4. ලක්ෂයන් 4ක් යා කරලා අපිට චතුරස්‍රයක් හදන්න පුළුවන් නේ. පාද 4ක චතුරස්‍රයක් හදන්න පුළුවන්. ඒතර එයාගේ සම්මුඛ කෝණ වල එකතු අංශක 180ක් වෙනවා. ඒ කියන්නේ මේකයි මේකට ඉස්සරහ කෝණ 180. ඒක තමයි ප්‍රමේය. හරි. මේ කතරයක් තියෙන මේ කෝණය එකතු 180. කියන්නේ සම්මුඛ කෝණ වල එකතු 180ක් වෙනවා. එතකොට බලන්න දැන් මේ ඒ වල අගය හොයන්න නම් අපිට මෙන්න මේ මම හරිය දාන කෝණය හොයාගත්තා නම් හරියනේ. මම x කියලා දාන්නම්කෝ. x දාන කෝණය හොයාගත්තා නම් හරියනේ. මොකද මෙතන ත්‍රිකෝණයක් තියෙනවා. ADC ත්‍රිකෝණයක් තියෙනවා. ADC ත්‍රිකෝණය මේ x දන්නවා නම් 50 දන්න හින්දා ඒක හොයන්න පුළුවන්. හරි. එතකොට අපිට පුළුවන් ওই x වලයි 80 එකතුව 180 කියලා ලියන්න. වෘත්ත චතුරස්‍ර වල සම්මුඛ කෝණ. සම්මුඛ කෝණ කියලා අපි දෙන උදාහරණ හේතු 180 කියලා ලියන්න. හරි. සම්මුඛ කෝණ වල එකතුව 180 කියලා ලියන්න. හරි. දැන් x හොයාගන්න පුළුවන් මට 180ෙන් 80 අඩු කරා 100යි. හරි 100යි. දැන් මම දන්නවා ADC ත්‍රිකෝණය සලකපුවහම මට 50යි අපි හොයාගත්ත x 100යි ඒගේ එකතුව කීයද 180යි. ඒ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ ත්‍රිකෝණයක
අභ්‍යන්තර කෝණ කෙල්ලේ. දැන් මම මේ දෙන්නම එහා පැත්තට අරගෙන 150ක් කරගෙන. ඔය 150යි 30යි. ඒ වලගේ 30යි. හරි. ඔය විදිහට තමයි ඔක හදන්නේ. හරි. පැහැදිලිද? අපි ගණන් පහක් හදලා ඉවරයි. හරිද? පැහැදිලිද කියන්නේ? right. තේරුම් නැත්නම් වීඩියෝ කරේ නැවත බලන්න. හරිද? අපි දැන් ඊළඟ ගානට යමු. ඊළඟ ගානෙන් කියනවා මේ ඩිලීට් කරලා අන්න විජීය පද තුනේ කුඩාම පොදු ගුණාකාරය අහනවා. මම කෙටි ක්‍රමයක් මම කලිමුත් මේකට කියලා දීලා තියෙනවා බලන්න. ක්‍රම දෙකම කියලා දෙන්න. එක ක්‍රමයක් තමයි සාමාන්‍ය විදිහට අපි මේක බෙදනවා. මෙන්න මේ විදිහට. 8a වර්ගයේ b 6ab මොනම ලියා ගන්නවා හරිද? b වර්ගය. ඔක බෙදනවා මම දෙකෙන්. මුලින්ම අපි සංකේත අයින් කළේ මොකෝ? a කින් බෙදනවා. සංකේත a b විතරින් තියෙන a කින් බෙදනවා. එතකොට මෙතන a දෙකක් තියෙනවා. a එකක් ඉතුරු වෙනවා බෙදුණා. මෙතන a එකක් අයින් වුණාම a අයින් වෙනවා 6b. මෙතන a නැහැ. ඒක 12b වර්ගය එනවා. a නැති හින්දා ඒකම එනවා. හරි. තව a තියෙන හින්දා මම ඇවිත් ආපහු බෙදනවා. එතකොට 8යි a 8යි b ඉතුරු වෙනවා. මෙතන 6යි b ඉතුරු වෙනවා. මෙතන 12යි b වර්ගය ඉතුරු වෙනවා. a අයින් වෙනවා. දැන් b ගෙන් බෙදනවා. එතකොට ඉතුරු වෙනවා 8 6 12යි b ඉතුරු වෙනවා. 6යි b ඉතුරු වෙන හින්දා මම b ගෙම බෙදනවා. 8 6 12. දැන් ඔය තුනේ කුඩා විග්‍රහකාරය හොයාගන්න තියෙන්නේ. මම මෙතන ඉඩ නැති හින්දා ලියනවා 8යි 6යි 12යි දෙකෙන් බෙදනවා. 4යි 3යි 6යි. ආයෙත් දෙකෙන් බෙදනවා. 2යි 3 බෙදෙන්නේ නැහැ. මෙයා 3යි. ආයෙත් දෙකෙන් බෙදෙනවා. 1යි 3යි 3යි. 3ෙන් බෙදෙනවා. 1යි 1යි 1යි. හරිද? දැන් බෙදලා ඉවරයි. දැන් ගුණ කරනවා මේ ටික ඔක්කොම. හරිද? A ගුණ කිරීම, A ගුණ කිරීම, B ගුණ කිරීම. يعني A දෙකක් තියෙනවානේ. A වර්ගය, B දෙකක් තියෙනවා B වර්ගය. ඉලක්කම් ටික වැඩි කරමු අපි. මේ ටිකෙන් ගුණ වෙන්නේ. දෙවරක් දෙක 4යි. 4 වරක් දෙක 8යි. 8 වරක් 24යි. හරි. 24යි මේක තමයි උත්තරේ. හරි. 24යි A වර්ගය B වර්ගය. ඒ කියන්නේ මෙහෙම අපි බෙදා යන්න බෑ. ඒතකොට දෙක ආවා. ආය බෙදාවා දෙකෙන්. හරි. ආයෙත් දෙකෙන් බෙදුවා. ආයෙ තුනෙන් බෙදුවා අවසානයේ. ඊට පස්සේ එක එක ආවේ. දැන් මම මෙතන ගියේ කොටස. ඒතකොට අපිට ආවේ ගුණ කරන්න මේ ටික. ඒව දෙකක් ආවා, B දෙකක් ආවා. 8 3ක් ආවනේ 24. මෙහෙම තමයි පහළට ලියන්න ඕනේ. කොහොම නෑ. ඒතකොට මේ ටික ගුණ කරන්නයි. A ගුණ කිරීම, A ගුණ කිරීම, B ගුණ කිරීම, B ගුණ කිරීම. දෙවරක් දෙක 4 8 2 8 8 3 24. 24යි A වර්ගයේ B වර්ගය. මේක දිනනවා නම් හරි. right. ඊළඟ 7 වෙනි ගාන රූපේ දැක්. රූපේ පරිදි ත්‍රිකෝණාකාර හරස්කඩක් සහිත සෘජු ප්‍රිස්මයක් සෘජු කෝණාශ්‍රකාර මූණ දෙකක වර්ගඵලය දීලා තියෙනවා. ඉතිරි සෘජු කෝණාශ්‍රකාර මූණට මිනුම් සහිතව ඇඳ දක්වන්න තියෙනවා. ලේසියි. ඒ කියන්නේ ප්‍රිස්මයක් කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. හරිද? ප්‍රිස්මයක් මම ඉඳලා පෙන්නන්නම්. ප්‍රිස්මයක් කියන්නේ හරිද?
මෙන්න මේ වගේ දෙයක් ඈ. ත්‍රිකෝණයක් මෙහෙම ඇඳලා ත්‍රිකෝණ දෙකක් මෙහෙම තියෙනවා. හරි. මෙන්න මේක මෙහෙම යා කරමු. ඔක තමයි ප්‍රශ්නේ. ඔක තමයි ප්‍රශ්නේ. බලන්න එතකොට මේක ත්‍රිකෝණාකාර මුණක් දෙකක් තියෙනවා. සුජු කොනාකාර මුණත් තුනක් තියෙනවා. අපි දැන් මෙයාගේ ටිකක් ලකුණු කරමු. දැන් මෙයාගේ කියනවනේ මුණත් දෙකක් ඇවිල්ලා 4 වැඩි කිරීම 7 එකක් 6 වැඩි කිරීම 7. ඔය 7 කියන්නේ මේ දිග 4 සෙන්ටිමීටර කියන්නේ. නැත්නම් මෙහෙම ඉන්නේ නැහැ. එක මුණක් මේක 4ක් වෙන්න ඇති. 4 සෙන්ටිමීටර මේක 6 සෙන්ටිමීටර වෙන්න ඕනේ නේ. එතකොට 4යි 7යි කියන්නේ එක සුජු කෝණාශ්‍රයක් කියනවනේ 4යි 7යි. අනිත් සුජු කෝණාශ්‍රය එනවා 7යි 6යි. හරිද? සුජු සුජු කොනාස්ට්‍රාකාර ත්‍රිකෝණ දෙකක් තමයි තියෙන්නේ. හරි. එතකොට බලන්න කොහොමද එන්නේ ඊටු දෙක. මේකේ ඊටු එක දීලා දිනවා 5යි කියලා. ත්‍රිකෝණාකාර මුහුණ තුන දීලා දිනවා. මෙතන දීලා තියෙනවා ත්‍රිකෝණාකාර මුහුණ. එතකොට අහන්නේ අපෙන් ඉතිරි සුජු කොනාස්ට්‍රාකාර මුහුණත මිනුම් සහිතව ඇඳ දක්වන්න. ලේසි. සුජු කොනාස්ට්‍රාක ඇඳ ඔයාලා මෙහෙම සුජු කොනාස්ට්‍රාක අඳින්න. අන්න ඒකේ පැත්තක දිග 5යි. එක පැත්තක දිග 5යිනේ. ඊටු පැත්ත. මේ ත්‍රිකෝණයට කෑල්ල 5යි. මෙන්න මේක ඊටු දිග 7යි. ඔච්චර ගණන් දෙයි. ඍජු ගණාශ්‍රයනේ. මෙන්න මෙහෙම කෝණ 90යි කියලා දානවා. මේ පාද දෙක මේ පාදයට සමානයි කියලා දානවා. මේ පාදයෙන් මේ පාදයට සමානයි කියලා දානවා. ඔච්චර. ඔකට තමයි මේ ලකුණු දෙන්නේ මේ ඇඳපු එකට. ඍජු ගණාශ්‍රය ඇඳපු එකට. මම ත්‍රිකෝණ ප්‍රිස්මයක් ඇඳේ වලට පැහැදිලි වෙන්න මොකක්ද කියන එක. right. අපි ඊළඟ ගන්න බලමු. න්‍යාසවල ගුණිතය අනුව xy හි අගය සොයන්න. න්‍යාස ගුණ කරන විදියක් බලමු අපි දැන්. හරි. ඒ කියන්නේ මම කියලා දුන්නා මෙන්න මෙහෙම වෙන්නේ ගුණ වෙන්නේ. නිල් පාටින් දාන්න. මෙන්න මේ දෙක ගුණ වෙනවා. මෙන්න මේ දෙක. ඒ කියන්නේ ඔය රවුම් කරන ඉලක්කම් දෙක ගුණ වෙනවා. හරි. ඒස එකතු කිරීම ඇවිල්ලා මේ ත්‍රිකෝණ දාන ඉලක්කම් දෙක ගුණ වෙනවා. ඒ කියන්නේ මෙහෙමයි. දෙවරක් එක එකතු කිරීම කියන්නේ මේ රවුම් දාපු දෙක ත්‍රිකෝණ දාපු දෙක තුන්වරක් බිඳුව. හරි. ඕක සමාන වෙනවා මෙන්න මෙතන තියෙන ඉලක්කමට දෙකට. හරිද? මෙහෙම මේ දෙකයි මෙන්න මේ ඉතලෙ මෙහෙට දානවා මම පහළට තියෙන ඉතලෙ. මේ පැත්තට දාන ඉතලෙ පහළ තියෙන ඉතලෙන් තමයි ගුණ වෙන්නේ. හරිද? දෙක එකකින් වැඩි වෙනවා තුන බිඳුව වැඩි වෙනවා. ඒක දෙකට සමානයි. හරිද? අනිත් ගුණිතය තමයි මේ ගුණිත ටිකම මම ලියන්නනේ. ඔයාලට පැහැදිලි වෙන්න. අනිත් ගුණිතය තමයි අත පාඩම් ලියන්න. මේ අතරම තියෙන ඉතලේ මේ දෙන්නගෙන් කොහොමද පහළට. හරිද? ඒ කියන්නේ දෙකෙම ඍණ දෙකම බලන්න. දෙවරක් දෙක එකතු කිරීම තුන්වරක් ඍණ දෙක. දෙවරක් දෙක ගුණ වෙනවා එකතු කිරීම තුන්වරක් ඍණ දෙක. රටාව තේරුම් ගන්න. වෙන සංඛ්‍යාව වරන් දාන්න. ඕක සමාන වෙනවා මේ x. හරිද? ඊට පස්සේ මෙන්න මේ y තියෙන තැන බලමුකෝ අපි. y තියෙන තැන කොහොමද එන්නේ කියලා.
කොළ පාටින් ලියන්නම්. මෙන්න මෙතන 1 2 1 බිඳුව තියෙනවා. 1 බිඳුව ගුණ වෙනවා මේ 1 බිඳුව මේ අතර. හරි 1 1කින් ගුණ වෙනවා බිඳුව බිඳුව ගුණ. රටාවත් එක් වරක් 1 එකතු කිරීම බිඳුව වරක් බිඳුව සමාන වෙනවා y ට. හරි දැන් x y නම් ඇවිල්ලා තියෙන අපිට. මම අනිත් ගුණිතයත් ලියන්නම් මේ මෙතන දෙකේ නේද? තමිලි පාටින් ලියන්න. 1යි බිඳුවයි ගුණ වෙනවා 2යි ඍණ 2. 1 ගුණ වෙනවා 2කින් එකතු වෙනවා බිඳුව ගුණ වෙලා ඍණ 2. හරි ඒක සමාන වෙනවා මේ දෙකට. හරි හොඳයි එන්නේ. ඒතකොට බලන්න මෙතනින් x එන තැන අපි බලමු. x එන තැන මෙතනින් 4 ආවා. මෙතනින් ඍණ 6 ආවා. සමාන x. 4 ඍණ 6. ඍණ 2යි උත්තරේනේ. මෙතනින් අපිට ගන්න පුළුවන් සුළු කරලා උත්තරේ. 4 ඍණ 6. ඒ කියන්නේ x සමානයි ඍණ 2යි. මෙතනින් 4 එනවා. මෙතන ඍණ 6 එනවා. සමාන x. මෙතනින් එනවා ඍණ 2. සමාන x කියලා එන්නේ. සමාන ඍණ 2 එන්නේ. හරි. y දින තැන අපි බලමු මේකේ බිඳුව එන්නේ. බිඳුවර බිඳුව. එක් වරක් එක 1යි. හරි. එතන 1 ධන බිඳුව. සමානයි y. 1 ධන බිඳුව සමානයි y. ඒතර y සමාන 1යි. x සමාන ඍණ 2යි y සමාන 1යි. රයිට්. මොන බලන්න ආපහු මම මේක කියලා දෙනවා මේ. ඒ දෙක x y දින තැන විතරක් ගුණ වෙන විදිහ. හරිද? මේ මෙන්න මේ x එන්නේ ළමයි x එන්නේ මෙන්න මේ දෙක මම ඊතල දාන දෙක ගුණ වෙලා මෙන්න මේ සංඛ්‍යා දෙකෙන් 15ට. ඒ කියන්නේ මෙන්න මේ රවුම් කරන ඉලක්කම වැඩි වෙනවා මේ රවුම් කරන ඉලක්කම. එකට එකතු වෙනවා මෙන්න මේ යටින් ඉර ගන්න ඉලක්කම මෙන්න මේ යටින් ඉර ගන්න ඉලක්කමෙන් ගුණ වෙනවා. ඒ කියන්නේ දෙවරක් දෙක එකතු කිරීම තුන් වරක් ඍණ 2. ඒක සමාන වෙනවා x ට. එච්චරයි. 4 ඍණ 6 සමානයි x. මෙතනින් එනවා ඍණ 2 සමාන x. x සමාන ඍණ 2. ඔන්න y හොයන විදිහ. y හොයන්නේ මෙන්න මේ පිළිය ගුණ වෙනවා මෙන්න මේ පළවෙනි පිළිය. මොකද y ඉන්නේ දෙවෙනි තීරුවේ පළවෙනි පිළියනේ. මෙයා දෙවෙනි තීරුවේ පළවෙනි පිළියේ ඉන්නේ මේ y. දෙවෙනි තීරුව පළවෙනි පිළියෙන් වැඩි වෙනවා. මෙයාගේ දෙවෙනි තීරුව මෙයාගේ පළවෙනි පිළියෙන් වැඩි වෙනවා. ඒතර තමයි මේ දෙවෙනි තීරුවේ පළවෙනි පිළියේ ඉන්න කෙනා හම්බෙන්නේ. එතකොට ගුණ වෙන්නේ ඇත්තටම එක් වරක් බිඳුව බිඳුවරක් බිඳුව. 1 1කින් වැඩි වෙනවා බිඳුව බිඳුවෙන් ගුණ වෙනවා. ඒක සමාන වෙනවා y ට. හරි. මේක මේකෙන් ගුණ මේක මේකෙන් ගුණ. ඒක සමානයි y.
right ඊළඟට බලමු අපි මේ ගාන හරි ඒ ගාන බලමු ඒ කියන්නේ 9 වෙනි එක රූප සටහන වල දැක්වෙන තොරතුරු අනුව හිස්තැන් පුරවන්න අංග සමත්‍රිකෝණ යුගලයක් දැක්වෙන්නේ කුමන රූපයකින්ද කියලා අහනවා right අංග සමත්‍රිකෝණ යුගලයක් දැක්වෙන්නේ කුමන අවස්ථාවද තොරතුරු අනුව නම් ඔන්නේ C අවස්ථාව තියෙනවා නේද C අවස්ථාවේ ඔයගොල්ලෝ ගත්ත මෙන්න මේ C අවස්ථාව නම් මම කියන්නම් දැන් මේකේ අපිට මේ ත්‍රිකෝණ පළවෙනි අවස්ථාව ගන්නකො පළවෙනි අවස්ථාව අපි ගත්තොත් ඒකේ අපිට මේ පාදේ ගන්න පුළුවන් පොදු පාදයක් හරිද පොදු කියලා ගන්න පුළුවන් මේ ත්‍රිකෝණ දෙකට ඊට පස්සේ මේ පාද දෙක සමානයි කියලා දීලා තියෙනවා හැබැයි ඒ පාද දෙකට අන්තර්ගත කෝණයක් නෙමෙයි මෙතන තියෙන්නේ වෙනම පැත්තක තියෙන්නේ හරිද දැන් මේ කෝණය නෙමෙයි තියෙන්නේ මෙතන මේ පාදයේ සමානයි නේද මේ පාද දෙක අතර කෝණය වෙන්න ඕනේ මේක ඒ දෙක සමානයි කියලා දීලා නැහැ මේක හරිද එතන පාකෝප අවස්ථාව කියලා ගන්න බලන්න එහෙම නැහැ මොකද මේ පාද දෙකක් සමාන නම් ඒ අතරමැදි කෝණය තමයි මෙතනක් තියෙන්න ඕනේ මේක අතරමැදි කෝණය සමානයි කියලා දීලා නැහැ ඒක ගන්න බෑ මේකේ ඊළඟ එකේ මේ බලන්න ඊළඟ ත්‍රිකෝණ සෙට් එකේ මේක පොදු පාදේනේ මේක පොදු පාදේ මේ කෝණයට ඉදිරි පාදේ තමයි මම මේ ලකුණු කරේ හරිද මේ ඉරි දෙකක් ගහපු කෝණය දෙනවා P කෝණය P කෝණයට ඉදිරියෙන් තියෙන පාදේ තමයි මේ ඉරි තුනක් ගහලා තියෙන පාදේ ඒක සමාන වෙන්න ඕනේ මේකෙත් Q කෝණයට ඉදිරියෙන් Q කෝණයට P කෝණයට සමාන වෙන්නේ Q කෝණයට ඉදිරියෙන් තියෙන පාදයට ඒක දීලා නැහැ ඒ කියන්නේ මේ QS පාදේ හරිනම් SR ට තමයි සමාන වෙන්න ඕනේ හරිද නැතුව මේක මේ කෝණ දෙකයි පාදයයි සමාන වුණාට මේ කෝකෝප අවස්ථාව කියලා ගන්න බෑ ඉතින් කෝණ දෙකයි පාදයන්නේ කෝකෝප අවස්ථාවට තමයි අංග සම වෙන්නේ හරිනම් වෙනවනම් හැබැයි ගන්න බෑ මොකද ඒක ගන්න නම් වෙන්න ඕනේ QS එකයි මෙන්න මේ RS එකයි සමාන වෙන්න ඕනේ. මේකයි සමාන වෙන්න ඕනේ. හැබැයි ඒ දෙක සමාන වෙන්නේ නැහැ මේකේ. එන්න ගන්න බෑ. මේක ගත්තොත් මේක සුජු කෝණ දෙකක් දීලා තියෙනවා. කර්ණය නම් මේ කර්ණය ඉන්නේ සුජු කෝණ ඉස්සරහා පාදේ කර්ණය. මේ ඉස්සරහා පාදේ කර්ණය මේ LM KN කියන්නේ කර්ණය. හැබැයි ඒ දෙන්න සමාන නැහැ. ඒ දෙන්න සමාන නැහැ. හැබැයි අපිට ගන්න පුළුවන් වෙන අවස්ථාවක් බලමු ඊට පස්සේ. මේ පාදේ පොදු. හරි මේ කෝණ දෙක සමාන මේ පාද දෙක සමානයි මේ කියන්නේ NM පාදයයි KL පාදයයි සමානයි හරි LN පාදයයි LN පාදයයි සමානයි පොදු පාදය ඊට අමතරව මේ දෙකට අතරමැදි වෙලා තියෙන කෝණය සමානයි එහෙනම් මේ දෙන ගන්න පුළුවන් පාකෝප අවස්ථාවට අංග සමානයි කියලා ගන්න පුළුවන් ඒතකොට C අවස්ථාවේ මොකක්ද කියලා එන්න ඕනේ මෙතන පාද කෝණ පාද අවස්ථාව පාකෝප අවස්ථාව තමයි එන්නේ මේ අවස්ථාව දෙක අංග සම වෙන්නේ නැහැ හරිද හේතුව තමයි දැන් මේක අපිට පේනවනේ දැන් පාදයේ පොදුයි කියලා එනවා පාකෝප අවස්ථාව කියලා අපිට ගන්න කියලා තියෙනවනේ දැන් එහෙනම් පාකෝප අවස්ථාවට අංග සම වුනේ නැත්තේ මේ දෙකට පාද දෙකට අතරමැදි කෝණය නෙමෙයි සමාන වෙලා තිබ්බේ මේකේ පාද දෙකට අතරමැදි කෝණය නෙමෙයි මේකේ නෙමෙයි පාද දෙක සමාන වුණා ඊට අතරමැදි කෝණය මේ පාද දෙක සමාන වෙන්නේ අතරමැදි කෝණයට සමාන වෙනවා මේකේ එහෙම වෙලා තිබ්බේ නැහැ ඉතින් මේක පාකෝප අවස්ථාවට ගන්න බෑ මේකේ උනේ අංක මේකේ කෝණ දෙකයි පාදයෙන් සමාන වෙන්නේ පොදු පාදයක් තියෙනවා කෝකෝප අවස්ථාවට ගන්න බැරි මෙන්න මේ P කෝණය ඉස්සරහා පාදයේ Q කෝණය P කෝණය සමාන වෙන්නේ Q කෝණය ඉස්සරහා පාදයට සමාන වෙන්නේ නැහැ ඉන්න ගන්න බෑ අංග සම වෙන්නේ මේ අවස්ථාව විතරයි C අවස්ථාව පාකෝප අවස්ථාව යටතේ right දැන් කියනවා 10 වෙනි ගාන
මුල් පදේ 6යි. ඒ කියන්නේ a සමානයි 6යි. හතර මුල් පදේ 6 සහ 4 වන 6 සහ 4 වන පදේ කියන්නේ a සමානයි එච්චරයි. t4 නේ 4 වෙනි පදේ කියන්නේ t4යි. 48යි. ඕනේ ගුණෝත්තර ශ්‍රේණියක පොදු අනුපාතය අහන්න. මං කිව්ව පොදු අනුපාතය කියන්නේ ගුණෝත්තර ශ්‍රේණියක මතක තියාගන්න tn සමානයි ARn ශ්‍රේණිය එක තමයි සූත්‍රය. right ARn ශ්‍රේණිය එක R කියන්නේ පොදු අනුපාතය. එතකොට tn දීලා තියෙනවා t4 දීලා තියෙනවා මෙතන නේ 48යි. 48 සමාන මම ආදේශ කරනවා a කියන්නේ 6යි R දන්නේ නැහැ R මෙහෙම ලියන්න n කියන්නේ 4 අඩු කිරීම 1. මේ 4 වෙනි පදේනේ n සමානයි 4 වෙනද 4 අඩු කිරීම 1 කියලා. හරි දැන් මම මේක සුළු කරගන්නවා 48 සමානයි 6යි R තුන්වෙනි බලය. හරි දැන් 6න් බෙදෙන දෙපැත්ත. එතන මෙතන එනවා 8. 6 වරකට 48 8 එනවා. මෙතන R තුන්වෙනි බලය. දැන් මේක විසඳ ගන්න නම් මෙයාගේ R තුන්වෙනි බලයෙන් තියෙන්නේ. ඒතකොට මෙයා තුන්වෙනි බලයක් විදිහට හදාගන්න. 8 ලියන්න බලන්න දෙකේ තුන්වෙනි බලය කියලා. එහෙනම් R තුන්වෙනි බලය. දැන් මට දර්ශක සමාන වෙන්නේ. දර්ශක සමාන වෙන්න පාද සමාන වෙයි කියලා R සමානයි 2යි කියලා ගන්න පුළුවන්. R සමානයි 2යි හේතුව තමයි දර්ශක සමාන නිසා. සමාන නිසා පාද සමාන වෙයි. සමාන වෙයි කියලා ලියන්න. හරි. එහෙමයි මේ සූත්‍ර සමීකරණය සදාන්නේ. ඒ කියන්නේ 8 සමානයි R තුන්වෙනි බලය තිබ්බොත් R හොයන්නේ මේ විදිහට. 8ක් දෙකේ තුන්වෙනි බලයක් විතර ලියා ගන්න. ඒතකොට දර්ශක සමාන වෙනවනේ. සමාන වෙද්දී අනිවාර්යෙන් පාද සමාන වෙනවා. එහෙනම් R සමානයි 2ක් වෙනවා. right. දැන් අපි බලමු මේ නිවස් එක ළමයෙකු නිවසේ සිට වෙනසල දවසකට ආපසු පැමිණීම දුර කාල වගකීම් දැක්වේ අස්ථාරණ දැක්වේ ළමයා වෙළඳසැල වෙත ගමන් කළ වේගය හරවන්නේ. right. එතකොට ළමයා වෙළඳසැල වෙත ගමන් කළ වේගය පැයට කිලෝමීටර මේක දුර කාල ප්‍රස්තාරයක්. එතකොට වේගය සමාන වෙනවා දුර බෙදීම කාලයට නේ. right. ඔයාලා විද්‍යාවටත් අහලා මේක නේද? මේක මෙහෙම කරන්න පුළුවන් නේ. දැන් හිතන්නකෝ විනාඩි මිනිත්තු 15ක් තියෙනවා මෙතෙන්ට. මිනිත්තු 15යි ඊට පස්සේ දැන් මේ ප්‍රස්ථාරය අපි තේරුම් ගමුකෝ. මේ කාලය හරිද මේ වේගය මේ දුර. එතකොට විනාඩි 15 යද්දී ඔන්න දුර ළමයා වැඩි වෙන කිලෝමීටර් දෙකක් යනවා. දැන් කාලය ගත වෙනකොට දුර මේ එකම ගාන තියෙන 2යි. ඒ කියන්නේ දැන් මෙයා ඉන්නේ දැන් එකම ඒ කියන්නේ මේ කාලය ගත වුණාට දුර යන්නේ නැහැ. එකම ගාන. ඒ කියන්නේ එක තැනින් ඉන්න වෙලාව. මේ ටික එක තැනින් යාති වෙන්නේ. වෙළඳසැලේ ඉන්න වෙලාව මේ තියෙන්නේ. හරිද? ඊට පස්සේ ආපහු එන වෙලාව තමයි මේ තියෙන්නේ. ඉතුරු විනාඩි 10ට මේ ළමයා මෙහෙම යනවා. හරිද? ඒක වැඩි වෙන යනවා. ඒ කියන්නේ මේ මෙතනින්ලා මෙතෙන්ට මෙන්න මේ ප්‍රස්තාර කොටසෙන් අපි කියනවා මේ ළමයා ආපහු වෙලාව කියලා තමයි ගන්න වෙන්නේ අපිට. ඒ කියන්නේ නිවසේ සිට වෙළඳසැලට ගොස් ආපහු පැමිණීමේ දුර කාල ප්‍රස්තාර තමයි තියෙන්නේ. ඒතර අපෙන් අහන්නේ වෙළඳසැල වෙත ගමන් කළ වෙළඳසැල වෙත ගමන් කළ. එතකොට මේ තියෙන්නේ ගියපු එක මේ තියෙන ආව එක. හරි. මේ කොටසෙන් කියවෙන්නේ මේ ත්‍රිකෝණයෙන් කියවෙන්නේ ගමන් කරපු එක ගියපු එක මේ කොටසේ තියෙන ආපු එක. හරි.
මෙතන තියෙන්නේ නිශ්චලව හිටපු මැද කැලේ. අයියා කාලය ගත වෙද්දී එකම දුරනේ තිබිලා තියෙන ප්‍රස්තාරේ. ඒත් අපි එහෙනම් මේක පාවිච්චි කරමු අපි මේ යන දුර මේක පාවිච්චි කරන්න ඕනේ. දුර දීම කාලයනේ. හරි වේගය කියන්නේ දුර බෙදීම කාලය. හරි කිලෝමීටර් දෙකක දුරක් ගිහින් තියෙනවා. කාලය ගත වෙලා තියෙනවා විනාඩි 15ක්. විනාඩි 15ක් අපි මම කිව්වා දුර වේගය හොයන්නේ අපි පැයට කිලෝමීටර වලින්. එතකොට නැත්නම් මිනිත් පැයට කිලෝමීටර වලින් තමයි හොයන්නේ. එතකොට මෙයා විනාඩි 15ත් අපි පැය කරලා ලියනවා. විනාඩි 15 පැය කරනවා. හරිද? එතකොට පැය කරන්නේ කොහොමද? විනාඩි 15 බෙදෙන 60න් පැය කරන්න. ඒකම පැය ගන්නවා. හරිද? එතකොට මේ තියෙන්නේ අපි තව කුඩා කරොත් සරල කරොත් 15 1යි 15 4යි. ඒතර h කියන්නේ 4න් 1යි h. එතෙන්ට 4න් 1යි h කියලා තමයි එන්නේ. හරිද? ඉතින් මේ සුළු කරන හැටි ලේසියි. හරිද? මේ බලන්න. දෙක බෙදීම 4න් 1නේ. අපි දැන් මම වෙන පාඩේ ලියන්න. එක අපි ලියා ගන්න මෙහෙම. දෙක බෙදීම 4න් 1. දැන් කොහොමද කරන්නේ මේ? මේක අපි ලියනවා දෙක ගුණ කිරීම 1න් 4 පරස්පරය අරන් ලියන. හරි. sorry 1න් 4 වෙන්නේ. 1න් 4. උඩට මාරු වෙනවා. 1න් 4. එතකොට මෙයා එනවා 2 4 8යි කියලා එනවා. 8යි පැයට කිලෝමීටර කියලා එනවා. හරි පැයට කිලෝමීටර 8යි. උත්තරේ එන්නේ ඔක. right. දැන් අපිට කියන අසමානතාවයක් දීලා තියෙන එක විසඳලා නිකිලමේ විසඳුම් සොයන්නලු. නිකිලමේ විසඳුම් හොයන්න කියලා තමයි කියන්නේ. එතකොට නිකිලේ විසඳුම් කියලා කියන්නේ මෙන්න මේකයි ඈ. දැන් x නිකිලයක් කියලා කියන්නේ එයා පූර්ණ සංඛ්‍යාව. දශම තියෙන්න බෑ. හරි. ඒක මුලින්ම දැනගන්න ඕනේ දශම භාග තියෙන්න බෑ. එයා පූර්ණ සංඛ්‍යාවක් වෙන්න ඕනේ. ඒ තමයි නිකිලයක් කියලා කියන්නේ. නිකිලමේ විසඳුම් මෙහානේ. හරි. අපි මුලින්ම මෙයා විසඳගමු. මෙතන මම ලියන්න 2x ධන 3 කුඩා හෝ සමානයි 5. මම මෙයා වයින් කරන ධන 3. එහා පැත්තට රයින්. 5 ඍණ 3. එතකොට අපිට එනවා 2x කුඩා හෝ සමාන 2යි කියලා. දැන් දෙකෙන් බෙදනවා. හරි. ඉතින් x කුඩා හෝ සමාන 1යි කියලා එනවා. ඔන්න. x කුඩා හෝ සමාන 1යි. දැන් මම x ට ගන්න පුළුවන් අගයන් ලියනවා. x ට ගන්න පුළුවන් අගයන් මම ලියනවා. මේ කියලා විදිහට පූර්ණ සංඛ්‍යාවනේ. x එකට වඩා කුඩායි. එකට සමාන වෙන්නත් පුළුවන් කුඩා වෙන්නත් පුළුවන්. එහෙනම් 1 එනවා. එකට වඩා කුඩා මොනවාද? බිංදුව වෙන්න පුළුවන්. එකට වඩා කුඩායි. ඍණ 1 ඍණ 2 ඍණ 3 පිටපලක් දාන්න. ඔන්න ඔය විදිහට ඕන තරම් නිකිල අපිට එන්න පුළුවන්. එතකොට ගන්න පුළුවන් විශාලතම නිකිල මේ අහන්නේ. විශාලතම නිකිල විසඳුම අහන්න. එහෙනම් දැන් මෙතන තියෙනවා කුඩායිනේ මෙහෙට පිට යන තව කුඩා වෙනවා. විශාල මේක වෙන්නේ නම් 1. එහෙනම් ඔන්න x සමාන 1 උත්තරයට එන්නේ. හරි. ඔක තමයි පිළිතුර. right. දැන් කියන 13 වෙනි එක රූපය දක්වන වෘත්තයේ කේන්ද්‍රයේ ඕවේ ඊයේ තොරතුරු අනුව x යගේ සොයන්න කියලා. right. අපි බලමු මේ කොහොමද කරන්නේ කියලා. දැන් මේකේ මෙන්න මෙහෙම යා කරොත් මෙන්න මේ වෘත්ත ඡාපය තියෙනවානේ. දැන් මහා වෘත්ත ඡාපය ගොඩාක් සුළු වෘත්ත ඡාපය කියලා එකක් තියෙනවා. හරි. දැන් මේ වෘත්තය බලන්නකො මම වෘත්තය මෙහෙම අරගෙන මෙන්න මෙහෙම ජායකින් මේ තියෙන්නේ අතර දෙමුනේ. ඒතර මේ තියෙන්නේ වෘත්ත ඛණ්ඩය මේ විශාල වෘත්ත ඛණ්ඩය මේ තියෙන්නේ. විශාල කොටසනේ විශාල වෘත්ත ඛණ්ඩය මේ තියෙන්නේ කුඩා වෘත්ත ඛණ්ඩය සුළු වෘත්ත ඛණ්ඩය. හරි පහළ කොටස. එතකොට මේ සුළු වෘත්ත ඛණ්ඩය නේද මේ ABC කෝණය කියලා මේ 100ක් දීලා තියෙන්නේ.
100ක් දීලා තියෙනවා. එතකොට එකම වෘත්ත ඛණ්ඩයේ පිටි කෝණ බැලුවොත් අපිට මෙතන 100 විතරයි තියෙන්නේ. හරිද? ඒ හින්දා මේ ක්‍රමයේ එකම වෘත්ත ඛණ්ඩයේ කෝණ සමාන කෙනෙක් ගන්න බෑ. අනිත් ක්‍රමය තමයි වෘත්ත ඛණ්ඩයක මේ මෙතන මේ කේන්ද්‍රීය ආපතනය කරන කෝණය වගේ දෙගුණයක් මේ වෘත්ත ඡාපයේ ආපතන කරන කෝණය කේන්ද්‍රීය ආපතන කරන කෝණය වගේ දෙගුණයක් කියන ක්‍රමය තමයි මේ වෙලාවේ ගන්න වෙන්නේ අපිට. හරි? මේ වගේ කෝණ දෙගුණයක් කෝණයක් කේන්ද්‍රීය ආපතන කරනවා. ඒ කියන්නේ මෙහෙම. මම මෙතන පැහැදිලි කරන්නම්. ඔන්න බලන්න මෙහෙම. හරි වෘත්තයක් තියෙනවා. හරි. හොඳ වෘත්තයක් අඳින්න පැහැදිලි නෑනේ. මේ තියෙන වෘත්තයක්. හරි. වෘත්තයක් ගන්න. ඔන්න වෘත්තයක්. මෙයාගේ කේන්ද්‍රය මෙතන. එතකොට මම ගන්නවා මෙන්න මේ වගේ හිතන්නකෝ දැන් කෝණයක් තියෙනවා කියලා මේ වගේ. හරි. ඔන්න වගේ එකක් තියෙනවා. මම උදාහරණයක් ගන්නෙ. එතකොට මෙතන තියෙනවා මෙතන මේ වෘත්ත ඡාපයෙන් මේ වෘත්ත ඡාපයෙන් සුළු වෘත්ත ඡාපයෙන් මම යන්දින්නේ. මම කියනවා මම මේක AB කියලා ගමුකෝ. AB සුළු වෘත්ත ඡාපයෙන් මේ ඕ කේන්ද්‍රය හදපු කෝණය තමයි මේක දෙන්නේ. හරිද? මේ වෘත්ත ඡාපයෙන්ම මේ වෘත්ත ඡාපයෙන්ම වෘත්තයේ ඉතිරි කොටස. ඒ කියන්නේ වෘත්තයේ ඉතිරි කොටස කියන්නේ මේ ඡාපය නැතුව ඉතුරු ටික. හදපු කෝණය තමයි මෙන්න මේක. මේ කෝණය. හරිද? ඔන්න මේක වගේ දෙගුණයක් වෙනවා මෙන්න මෙතන කේන්ද්‍රය හදන එක. ඒ කියන්නේ මේක අංශක 20යි නම් කේන්ද්‍රය හදන 40ක් වෙනවා. ඔක තමයි ප්‍රමේය. වෘත්ත ඡාපයකින් කේන්ද්‍රය හදන කෝණය ආපතනය කරන කෝණය වෘත්තයේ ඉතිරි කොටස මත ආපතනය කරන කෝණය වෙන දෙගුණයකින්. හරිද? ඒ කියන්නේ මේක 20යි නම් මේක 40ක් වෙනවා. එතකොට මේකේ විදිහට බැලුවොත් මෙන්න මේ මහා වෘත්ත ඡාපය මහා වෘත්ත ඡාපයෙන් කතරඳ මහා වෘත්ත ඡාපයෙන් හරිද? කේන්ද්‍රය හදපු කෝණය තමයි මේක. මෙන්න මේ කෝණය. හරිද? වෘත්තයේ ඉතිරි කොටසේ මත හදපු කෝණය තමයි මෙන්න මේ කෝණය. හරිද? එතකොට මෙතන 100යි නම් ළමයි මෙතන එනවා 200ක් වෙනවා. හරි? ඒ කියන්නේ මේක වගේ දෙගුණයක් කරන්න මෙතන. එතකොට මෙන්න මේ කෝණ වෙනවා ඔයාලට ගන්න පුළුවන්. මොකද වටේම 360යිනේ. 160ක් කියලා ගන්න පුළුවන්. හරිද? එතකොට අපිට යන්න පුළුවන් AOC පරාවර්ත කෝණය සමානයි අංශක 200යි. හේතුව තමයි වෘත්ත ඡාපයෙන් කේන්ද්‍ර හදන කෝණය ඉතිරි කොටස මත හදන කෝණයෙන් දෙගුණයක කියලා ප්‍රමේයෙන් දුන්නා. හරිද? ඒක ලියන්න. කේන්ද්‍රයේ ආපාතිත කෝණය ඉතිරි කොටස මත සාධන කෝණයෙන් දෙගුණයකි. කියන ප්‍රමේයෙන් දුන්නා. හරිද? එතකොට එහෙනම් x සමාන වෙනවා 360න් ඔන්න ඔය 200 අඩු කරන්න 160ක් වෙනවා. හරිද? ඔන්න 14 වෙනි එක. හරිද? 14 වෙනි එක සෞන්දර්ය විශේෂ සඳහා ABC ළමයි තුන්දෙනෙක් ඉන්නවා. ABC විෂයන් තුන පමණක් ඇති පාසලක 11 ශ්‍රේණියේ විෂයන් හදාරන ශිෂ්‍ය සංඛ්‍යාව පිළිබඳ තොරතුරු වටපිටාසාරයෙන්
හැකීම් සඳහා වගේ ඉස්තම් පුරවන්න වටපස් දාලා කරන්න යන්නේ. 11 ශ්‍රේණියේ ළමයින්ට මේ විෂයන් තුනක් තියෙනවලු ABC කියලා. එතකොට දැන් මෙයාගේ ශිෂ්‍යයන් සංඛ්‍යාව 30ක් නම් අංශක 90ක් නිරූපණය වෙනවා නේද? එතකොට අපිට හොයන්න පුළුවන් නේ දැන් හිතන්නකෝ දැන් මේක සරල බෙදීමක් කරලා හොයන්න පුළුවන් නේ. මෙතන අංශක අපි බලමුකෝ නිකන් 10කට කියන්නේ එක අංශකයකින් කීයක් වෙනවද කියලා බලන්න පුළුවන් නැත්නම් එහෙම පුළුවන්. ශිෂ්‍ය සංඛ්‍යාව 30ක් නිරූපණය වෙනවා අංශක 90කින් නේ. එහෙනම් අපි බලමු මේ 150කින් කොච්චරක් වෙන්න ඕනද කියන එක. හරිද? 150කින් කොච්චරක් වෙනවද කියලා බලමු. ඒක අපි බලන්නේ සංඛ්‍යාව. හරි. එතකොට අංශක 90කින් 30ක් වෙන්නේ නේ. අංශක 90කින් තමයි 30ක් නිරූපණය වෙන්නේ. අපිට වෙන්න ඕනේ 150කින් කොච්චරක් වෙනවද කියලා. එතකොට අපි 90 අංශයක එකකින් කොච්චර නිරූපණය වෙනවද බලන්න. දැන් අංශක එකකින් නිරූපණය වෙන්නේ ළමයි කොච්චරද කියලා බලන්න අපි මේක 90 බෙදනවා. හරි. ඒ කියන්නේ 30 බෙදනවා 90ෙන් එතකොට එනවා එක අංශකකින් කොච්චරක් නිරූපණය වෙනවද කියලා. එයා වැඩි කරන 150ට. හරි. ඒතර බලන්න මෙයා 1යි 30 3යි 50 බෙදී මේ 150 බෙදීම 3. ඒතකොට 50. මෙතන 50ක්. හරි. දැන් මෙතන අපිට හොයන්න තියෙන ගණිත පැත්ත අපි බලමු දැන්. අපි දන්නවා මේක හිතලා ගන්න පුළුවන් දැන් නන්නේ. ඒ කියන්නේ 10කින් අංශක 10කින් හිතනකොට ළමයි 10කට අංශක 30ක් වගේ නෙන්නේ නේ. මේ 30ක් 30කින් 90ක් කියලා කියන්නේ ළමයි 10ක් ගත්තොත් මෙයා 3ට බෙදලා ළමයි 10ක් ගත්තොත් මෙයා 3ට බෙදුවම අංශක 30යි නේ. ඒ කියන්නේ 10කින් 30ක් වගේ නම් 40කින් මේ වගේ 4 ගුණයි. 120ක් වගේ තමයි ඉන්නේ අංශක. හරිද? ඕක පැහැදිලි ඇති කියලා හිතනවා. පැහැදිලි නැත්නම් මම ක්ලාස් එකේදී කියලා දෙන්නම්. හරි. ඉතින් 15 වෙනි ගාන 15 වෙනි ගානෙන් කියනවා මේ PQ ත්‍රිකෝණයේ PQට හා PRට සමදුලින් පිටි ලක්ෂයන්ගේ පතයත්. බලන්න. PQ ත්‍රිකෝණයේ PQ හා PR රේඛාවල සමදුලින් පීඩන පතය කියන්නේ මේ දෙන්න සමාන වෙන්න මෙන්න මෙහෙම සමච්ඡේදක කොන සමච්ඡේදක කියන්නේ. හරි. පතයත් ඊට පස්සේ කියනවා P හා R ලක්ෂ දෙකට සමදුලින් පීඩන ලක්ෂ දෙක. කියන්නේ P ලක්ෂයටයි R ලක්ෂයටයි හරි බැඳින් ඉන්න එක ඉන්නේ මේ දෙන්නගේ කොන මේ ලම්බ සමච්ඡේදකේ නේද? මෙන්න මේක මත නේද? ඒ කියන්නේ මෙයාව හරියටම දෙකට බෙදෙන්න ඕනේ. ලම්බක වෙන්න ඕනේ. එතකොට ඉන්න පාත් එක මේ දම්පට රේඛාව මත තමයි පීඨයයට සමාන දුරින් ඉන්නේ. මෙතන හිටියත් පීඨයයට සමාන දුරින් ඉන්නේ. මේ කොහේ හිටියත් මේ ඉර උඩ ඉන්නවනම් පීඨයයට සමාන දුරින් ඉන්නේ නේද? P සහ R ලක්ෂණගේ ලම්බ සමුච්ඡේදකයේ මත තමයි ඔය M ලක්ෂය ඉන්න ඕනේ. එතකොට කියනවා M ලක්ෂය තව ඉන්න ඕනේ. මෙන්න මේ PQ රේඛයටයි PR රේඛයටයි සමාන දුරින්. කියන්නේ මේ කෝණ සමුච්ඡේදකයේ මත ඉන්නත් ඕනේ. කොහොම සමච්ඡේදක මත ඉන්නත් ඕනේ මේ රේඛාව මත ලම්බ සමච්ඡේදක මත ඉන්නත් ඕනේ. එහෙනම් මෙතන තමයි ලක්ෂ්‍ය. M. කියනවා මේක අඳින්න ඕනේ කෝණමාන කියලා ලම්බ සමච්ඡේදක අඳින්න ඕනේ මේ කව කටුටයි කොහොම කව කටු පාවිච්චි කරලා හරි. ඒ කියන්නේ මතකදනේ කොහොමද කරන්නේ? හිතන්නකෝ දැන් මේ රේඛාවක් මෙන්න මේ වගේ රේඛාවක් තියෙනවා කියලා හිතන්නකෝ. මෙයාට ලම්බ සමච්ඡේදක කරන්නේ කොහොමද? AB කියමුකෝ.
ඒ ලක්ෂයේ කවකට තුඩ තියෙන භාගයට වඩා වැඩි දුරක් කරා මේ ඡාප දෙක කරනවා. B ලක්ෂයේ කවකට තුඩ තියෙන මේ ඡාප දෙක කපනවා මේ. දැන් මේක යා කරනවානේ. එතකොට හරියට මේක ලම්බක වෙනවා. මේ දෙක දෙකට බෙදෙනවා. මතක ඇතිනේ. ඒ වගේ වැඩක් තමයි මේ P සහ R ලක්ෂ වලට කරන්නේ. ඒ කැපෙන තැන තමයි මේ. right. දැන් මේ පිළිතුර දර්ශකාකාරයෙන් දර්ශකාකාරයෙන් දක්වන්න කියලා කිව්වා. අපි බලමු එහෙනම් මේක කොහොමද කරන්නේ කියලා සුළු කරන්නේ. මෙහෙම වෙන්නේ හරි. මේක වෙන්නේ බෙදීම ගුණ කිරීම නෙවෙයි. බෙදීම දෙන්නටයි ඒ 4 B3 බෙදීම 3 අපිට ගුණ කිරීම කරගන්න පුළුවන් ළඟ හැරේ මාරු වෙනවා. එතකොට ළඟ මෙතෙන්ට එනවා 4යි A5යි B2යි 8 වෙනවා. right ගුණ කිරීම කරා. දැන් හැපෙනව නේද? මෙතන තියෙන 3 වරක් 1යි 9ට 3යි 4 වරක් 1යි 8ට 4 ඒවා 2යි. ඔන්න දැන් පල්ලෙහා බැලීම මම ලියන්න නැත්නම් පැහැදිලිම දින්න. උඩින් ඉතුරු වෙනවා 2 ගුණ කිරීම ඒව 4ක්. ඒව 3ක්. ලේසි විදිහට කරන්නේ. තව 3කුත් ඉතුරු වෙනවා. ගුණ කිරීම 3ක්. යටින් ඉතුරු වෙනවා ඒව 5ක්. බීව 2ක්. ඉලක්කම් නෑ කවුරුත් නේ. ඉලක්කම් කියකට ඉතුරු වෙන්නේ නෑ. කැපෙනේ බලමු. ඊට ඒ කැපෙනවා. උඩේට යටේ කැපෙනවා. මේ උඩේට යටේ කැපෙනවා. හරි බෙදෙනවා ඒ කැපෙනවා කියන්නේ. right ඒ කැපිලා ඉවරයි. දැන් B උඩ B යට B උඩ B යට B. හරි. උඩ B එකට යට B එකක් කැපෙනවා. ඒකට ඒකක් කැපෙන යට. හරි. දැන් උඩින් ඉතුරු වෙනවා 6ක් නේ. දෙවරක් 3 6යි B. B එක ඉතුරු වෙන්නේ 6යි B. යටින් ඉතුරු වෙනවා A විතරක් නේ. අන්න ඔච්චරයි. පිළිතුර ධන දර්ශකාකාරයෙන් ලියන්නේ. ධන දර්ශකයේ දෙන්න තියෙන පිළිතුර ගැටලුවක්. මේ තමයි පිළිතුර. ලේසි විදිය. right. දැන් අපි බලමු. කුලක දෙකක් තියෙනවා 17 වෙනි ගානේ. A සහ B යන කුලක දෙකකේ NA NB මේලේ හොයලා තියෙනවා. ඔන්න දිග සූත්‍රය. නේද? අනේකත්ව පිළිබඳ සූත්‍රයක් මම කියලා දුන්නා දිග සූත්‍රය කියන මේක අපි. සූත්‍ර දෙකක් තියෙනවානේ. එකක් තමයි දැන් සම්භාවිතාවනේ කුලකනේ අනේකත්ව සූත්‍රය. N A මේලේ B හොයනවා නම් අපිට ලියන්න පුළුවන් N A ධන NB අඩු කිරීමෙන් A ඡේදන B කියලා ලියන්න පුළුවන්. තමයි දිග සූත්‍රය. හරි. දැන් මෙතන මම කියලා තියෙනවා අපිට තියෙන හොයන්න තියෙන ඡේදනයක් නම් ඉස්සෙල්ලා ඡේදනය ලියන්න. හරිද? ඒතර එනවා NA ධන NB අඩු කිරීම මෙතන එන්නේ මේ මේලේ. ඒ කියන්නේ මෙතන මේලේ ලිව්වොත් මෙතන ලියන්නේ ඡේදනය. මෙතන ඡේදනයෙන් පටන් ගත්තොත් මෙතන ලියන්නේ මේලේ. මෙතන ඉන්නේ A ධන B. එච්චරයි. ලියගන්න ලේසි. දැන් අපිට ආදේශ කරමු මේ දෙවෙනි එකට 23 23 එකතු කිරීම 32 අඩු කිරීම මේ මේලේ ගැන හරි ලේසි. ඒතර අපිට 23 32 ඇවිල්ලා 55යි අඩු කිරීම 4. උත්තරේ 15යි.
ඒ සූත්‍රය මත දෙයක් තරන්නේ. මත දෙයන්නේ ලේසි සූත්‍රය. එක පැත්තක මේලේ આવොත් මේ පැත්තෙන් ඡේදනය. ඔයාලා හොයන්න තියෙන එක එක පැත්තකට ගන්න. මේ පැත්තට ගන්න. ඒ ඡේදනය හොයන්න තියෙන උතන මෙතෙන් එන්නේ මේලේ. ඊට පස්සේ ප්‍රදේශ කරන්න. right. ඒක ලේසි විදියක්. ත්‍රිකෝණමිතිය පාඩමේ මේ ලේසිම කොටසක් කරන්න බලන්න. මේක වයින් ගන්න. දැන් මට කියනවා AB CD කුළුණු දෙකක් තියෙනවා නේද? දැන් A සිට D හි ආරෝහණ කරන එක A සිට කියපුවාම අපි අඳින්න ඕනේ ඇහැක් අඳින්න ඕනේ මෙතන. A සිටනේ. ඒ වල මේ ඇහැක් අඳිනවා. ඔය ඇහැ. හරි. එතකොට A සිට D හිනේ මෙයා දිහා බලනවා කියලා කියන්නේ. දැන් අපි රේඛාවක් අඳිමු A සිට D ට. ඔන්න A සිට D ට. A සිට D හි ආරෝහණ කෝණය 35යි. ආරෝහණ කියලා මම කියලා තියෙනවා නේ. ඇහැක් ඇන්දොත් ළමයි හරිද? මේ ඇහැක් ඇන්දොත් ඇස් මට්ටම මේක. ඒතර උඩට තියෙනවා වැඩි වෙන ඒවා ආරෝහණ කෝණය. පල්ලෙහාට තියෙනවා අවරෝහණ. මේක ආරෝහණ පල්ලෙහාට තියෙන අවරෝහණ. පල්ලෙහාට තියෙන අවරෝහණ අඩු වැඩි. ඒතර දැන් කියනනේ ආරෝහණ කෝණය කියලා අංශ 35ක හරියන්නේ නේද? මේ ඇස් මට්ටම ආරෝහණ කෝණය කියන්නේ මේක ගැන ඔය කියන්නේ 35. 35. ඒ වැඩි වෙන පැත්තනේ ආරෝහණ මේ D දිහා බලනකොට වැඩි වෙන පැත්තට තමයි මේ තියෙන්නේ. හරියට එහෙනම් B සිට ආරෝහණ කෝණය අවරෝහණ කෝණය. B සිට C දිහා බලනවලු. අනිත් එක මෙතන B තියෙනවා C දිහා බලනවලු. එතන B වල තමයි දැන් ඉන්නේ. ඇහැ අඳින්න ඕනේ B වල. B සිටනේ. ඔන්න මට්ටම. එතකොට ළමයි මේක ඇස් මට්ටම මේ කෝණේ පල්ලෙහාටනේ තියෙන්නේ. අවරෝහණ කෝණ කියන්නේ එකයිකට. 150. එච්චර. ඔච්චර ලකුණු කරන් තියෙන්නේ 50යි 45. right. දැන් කියනවා අපිට ගණක් ඇහෙනවනේ. ඇහෙනවනේ. අපිට ගණක් කියනවා 20 වෙනි ගානේ. තව 5යි 4යි 6යි. right. 19 ගාන හරිය ලේසි. හරිද? ඒ කියන්නේ දැන් මෙයා තියෙන්නේ මේක තියෙන්නේ දර්ශකාකාරයෙන් තියෙන ලඝු ආකාරයෙන් ලියන්න. ඒ කියන්නේ මෙහෙම. හරිද? අපි හිතමු දැන් 100. 100 සමානයි 10 වර්ගයනේ. ඔක දර්ශකාකාරය. මෙයා ලඝු ආකාරයෙන් ලියනවා නම් අපි ලියන්නේ ලඝු. මෙයාට අපි කියනවා පාදය කියලා. පාදය මෙයාට කියනවා දර්ශකය කියලා. මේ තමයි සංඛ්‍යාව. පාදය මෙතන අපි ලියන්නේ පොඩි උට. 10 පාදයට 100 ලඝු ගණකය සමාන කිරීමක් දාන්න කොට එන්නේ. එහෙම ලියන්නේ 10 දෙවෙනි බලන්නේ. මෙයාට කියනවා දර්ශකය කියලා. මෙයාට කියනවා පාදය කියලා. අපි මේක ලියන්නේ ලඝු 10 පාදයට. මේකෙන් පාදය මෙතෙන්ට ගන්නවා. හරිද? 100 කියන්නේ සංඛ්‍යාව. සංඛ්‍යාවේ ලඝු ගණක සමානයි 2යි. දර්ශකයේ උක්ත වෙලා තියෙන්නේ. මේක තමයි මෙතෙන්ට සමාන කිරීම පස්සේ මෙයා එන්නේ. පාදය කියන්නේ පොඩි ඔට්ලින් එක කරලා තමයි මෙතෙන්ට එන්නේ. සංඛ්‍යාව තමයි මෙතෙන්ට එන්නේ. එහෙනම් ඒකත් මේකත් ඒ වගේමයි. ගානේ ගානේ තියෙන බලන්න. මේ තියෙන්නේ දර්ශකය. මේ තියෙන පාදය. එහෙනම් ලඝු 10 පාදයට සංඛ්‍යාව 2.3 4 5
එතකොට එන්නේ අපිට බෑ වෙන එකක් අගය හොයන්න දෙන්න බලමු කොහොමද කරන්නේ කියලා. එතකොට එන්නේ 0.3701. ඔන්න. ඕක තමයි එන්නේ. හරිද? හැබැයි මම කියලා දෙනවා ලඝු බලනකොට පූර්ණාංශය හරිද? මේ ලඝු බලන්න තියෙන්නේ එතන. ලඝු බලලා තියෙන්නේ 2.345. එතකොට පූර්ණාංශ ඉලක්කම් තියෙන්නේ කීයද? 1යි. මේ දෙක විතරනේ තියෙන්නේ. පූර්ණාංශ ඉලක්කම් 1යි නම් 0 කියලා තමයි එන්නේ ලඝු බලද්දී. 0.3701 තියෙන්නේ. හරිද? පූර්ණාංශ ඉලක්කම් 2යි නම් 1.0 කියලා එන්නේ. පූර්ණාංශ ඉලක්කම් 3යි නම් 2.0 කියලා එන්නේ. දැන් මේකේ පූර්ණාංශ ඉලක්කම් කීයක් තියෙනවද? 3ක් තියෙනවා. 2.0 කියලා එන්න ඕන. දැන් අපිට දීලා තියෙන්නේ ලඝු LG 234.5 හොයන්න. එහෙනම් පූර්ණාංශය එන්නේ ඉලක්කම් 3යි නම් 2.37.1. ඕන උත්තරේ. දැන් මේකම එනවා. හැබැයි පූර්ණාංශය වෙනස් වෙනවා. මොකද මේකේ තිබ්බේ පූර්ණාංශය එක ඉලක්කමයිනේ. 0.0. මේකේ 3ක් තිබෙන්න 2.0 කියලා. මේකේ ලකුණු යද්දි. right. ඉතින් ගාන ඉස්විරින් ගාන වෙන්නේ ඔය 10 කියලා දීලා. හරි ඔය 10ලු OC සමානයි 6ලු. මේක දෙක 6යි. AC සමානයි 8ලු. හරිනේ. ඉතින් ඒ කියන්නේ දැන් මේක මං ගෙදර කියලා දුන්නා නේද? ත්‍රිකෝණයක ත්‍රිකෝණයක හරිද? මතක තියාගන්න මේ කර්ණය 10 වුණොත් අනිත් දෙක වෙන්නේ 6යි 8යි. එතකොට මේ ත්‍රිකෝණයක. හරි. තව එකක් තමයි මේ ත්‍රිකෝණයක කර්ණය 5 වුණොත් මේ දෙක වෙන්නේ 3යි 4යි. ඔය පයිතගොරස් ත්‍රික. ඒ වගේ තමයි තවත් අපි දන්නවා ඒ වගේ මේවා තව තියෙනවා. මෙයා 12 වෙලා මෙයා 5 වුණොත් මෙයා 13. ඒක නිකන් මතක තියාගන්න ඉලක්ක. හරි. ඔය ක්‍රමයක් නෑ. එහෙම එනවා. පයිතගොරස් දැම්මම එහෙම වෙනවා. හරි. එතකොට මේක කියන්නේ BOC BCO වගේ BCO වගේ. ඒ කියන්නේ මෙතන කෝණය අහන්නේ. සුජු කෝණ දෙකක් අනුමත. සුජු කෝණයක් වෙන්න බෑනේ. 10 8 6 තියෙනවා නම් සුජු කෝණයක්. මේ 90ක් වෙන්න ඕන. AB දිග අහනවා. AB දිග කියන්නේ මෙයාටයි නම් 16 සෙන්ටිමීටර 16. මොකද මේ දැන් මේ 90ක් වුණ ගමන් කේන්ද්‍රය සිට මේ ඇඳපු ලම්බකය ජාය හරියටම දෙකට බෙදෙනවා. ඒ මෙයාටයි නම් මෙයාට 8ක් වෙනවා. හරි. කොහොම වෙන්නේ? හරි 21. ඔන්න සම්භාවිතව ගන්න තියෙන්නේ. ඔන්න සර්වසම රතු බෝල හා නිල් බෝල පමණක් ඇති මල්ලක මුළු බෝල සංඛ්‍යාව 20 30 අතර වේ. රතු බෝල නිල් බෝල විතරලු තියෙන්නේ මල්ලක. රතු නිල් බෝල තියෙනවා. හරි. අපි දන්නේ කීයද කියලා. ඒ මුළු බෝල සංඛ්‍යාව 20 30 අතර ගන්නලු. අතර ගන්නක් ඔය දෙක අතර ගන්න තමයි තියෙන්නේ. මල්ලෙන් අහමු ලෙස බෝලයක් ගත් විට රතු බෝලයක් වීම සම්භාවිතාවය රතු බෝලයක් ලැබෙන්න පුළුවන් සම්භාවිතාවය 8/5යි. මල්ලේ ඇති නිල් බෝල ගන්න කීයද කියලා අහනවා.
හරි. දැන් ඕක වෙන්න නම් අපි දැන් 20යි 30යි අතර ගානක් වෙන්න ඕන. මේක අපි තුල්ලේ භාගයක් ලියමු මේ ඒ කියන්නේ 5 20 ගානක් වෙන විදිහට අපි ලියමු. හරි. රතු බෝලයක් වීම සම්මානය මෙච්චර. නිල් බෝල ගන්න කීයද කියලා අහන්න. හරි. හිතන්නකෝ දැන් මේක 20 වෙන්න නම් 20යි 30යි අතර ඔක්කොම බෝල තියෙන්නේ. ඒක දැන් මේකේ බෝල ඔක්කොම කීයද 13. අනේ 8යි. ඔක්කොම බෝල 8යිනේ. 8ෙන් 5ක්. එතකොට මෙයාව අපි ගුණාකාරයක් විදිහට ගමු. 24 කියලා හිතමුකෝ. ඔක්කොම බෝල ගන්න 24යි නම් මේක 3ෙන් වැඩි කරමු. හරි. එතකොට එනවා 24න් 15ක්. ඒ කියන්නේ ඔක්කොම බෝල 24යි නම් රතු බෝල 15ක් තියෙනවා. හරි. නිල් බෝල තියෙනවා ඉතුරු ටික. හරි. එහෙනම් තමයි වෙන්නේ. අපි දැන් හිතමු හතරෙන් ගුණ කරලා බලමුකෝ නේ. තුනෙන් මම ගුණ කරේ. එතකොට බෝල ගන්න 24ක් උනේ. හතරෙන් ගුණ කරමුකෝ. උඩට දෙකම එතකොට එනවා 32කින් 20ක්. 32ක් එනවනේ. බෝල 32ක් තියෙන්න බෑ. ඒ කියන්නේ මේ 20යි 30යි අතර ගන්න තියෙන්න ඕනේ. ඒ හින්දා අනිවාර්යෙන් මේක තමයි උත්තරේ වෙන්න ඕනේ. හරි. ඒ කියන්නේ තුල්ලේ භාග තමයි මම එළියේ. දැන් ඔක්කොම බෝල 20යි 30යි අතර වෙන්න ඕනේ කියනවා. හරිද? එතකොට සම්භාවිතය කොහොම හරි තියෙන්න ඕනේ 8න් 5. 8න් 5ක් සම්භාවිතය තියෙන විදිහට මම මේක වැඩි කර කර බලනවා මේ බෝල ගන්න කීයක් වෙන්න ඕනද කියලා. දැන් 20යි 30යි අතරින්ද මම මේක 24 කරන්න තමයි තුනේ වැඩි. දෙකෙන් වැඩි කළා වැඩන්නේ 16යිනේ. බෝල ඔක්කොම 16ට වඩා වැඩිනේ බෝල. එහෙනම් මම තුනෙන් වැඩි කරා. තුනෙන් වැඩි කරාම වෙන 24ක්. ඔක්කොම බෝල 24යි. වෙන්න පුළුවන් නේද? 20යි 30යි අතරින් ඔක්කොම බෝල තියෙන්නේ. 24න් આવත් 15ක් රතු බෝල. ඉතුරු ඒවා නිල් බෝල. කියන්නේ නිල් බෝල තියෙනවා ඉතුරු කීයද? 9ක්. නිල් බෝල 9යි එන්න උත්තරේ දෙකට. හරිද? මම හතරෙන් වැඩි කළා වැඩක් නෑ මේ. හතරෙන් වැඩි කරාම 32ක් එනවනේ. කොම්බෝල ගන්න 30ට වැඩි වෙනවනේ එතකොට. එන්න ඒක ගන්න බෑ. මේක තමයි හරි. තුනෙන් වැඩි කරන එක තමයි හරි. එහෙම කරාම 24න් 15 වෙන්නේ. රතු බෝල 15 නිල් බෝල 9. එහෙම නේද විසඳන්න ගන්න. හරි. නිල් ගන්න කෙනෙක්. right. A B C D A B C D A V F E සමාන්තර රාශි දෙකකි සමාන්තර රාශි දෙකවලු අපිට කියනවා CDV නෑ DCB නේ DCB මේ කෝඩේ 75 DCB 75 DAE 40 DAE දැන් මේක 40 BFE අහන්නේ BFE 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 මේක අහන්නේ X කියමුකෝ ඔක තමයි අහන්නේ හරි දැන් අපි බලමු කොහොමද ඒක X හොයන්නේ කියලා සමාන්තර රාශි නෙවෙයි ඒක සමාන්තර රාශි වල මේ සමාන ඒක සමාන ඔබ සමාන්තර රාශියක්
සමාන වෙනවා. එතකොට මේ විකන්දර කෝණේ කොන මේ කොට සමාන. මේ පැත්තේ මේකත් අතරට සමාන. හරිද? දැන් 75ක් වෙන්න. රයිට්. මේ සිග්නල් ප්‍රශ්නයක් කියලා ගත්තා නම් මේ බලන්න ලේසි ගණනක් මේක සමාන්තර රාශිවල මම කීප හිටියේ මෙන්න සමාන්තර රාශිවල කීප හිටියේ මෙන්න මේ වගේ වැඩක් වෙනවා. හරිද? ඒ කියන්නේ මෙන්න මේ වගේ සමාන්තර රාශියක් තිබ්බොත් එයා සමාන්තර රාශියක් කියලා කියන්නේ දැන් මේක සමාන්තරයි. මේ දෙක සමාන්තරයි. එතකොට මේ අනිවාර්යෙන් සම්මුඛ කෝණ සමානයි. මේ කෝණේ මේ කෝණ සමානයි. මේ කතර දාන කෝණේ කතර දාන කෝණ සමානයි. ඒක තමයි මේක ගන්න. හරි? ඒක අපි ලියනවා සම්මුඛ කෝණ සමාන නිසා කියලා අරගෙන අපි ලියනවා මේ මෙතන x නම් මේක x. හරිද? අපිට හොයන්න තියෙන කෝණය x කියලා ගමුකෝ. හරිද? BFE කෝණය x නම් කියලා ගන්න පුළුවන් නැත්නම් BFE කියලාම ගන්න පුළුවන්. x එතකොට AE නෙමෙයි. හරිද? මේ කෝණයට අපි කියනවා EAB. EAB කෝණය සමානයි XB. හරිද? ඒ වගේම x එකක කිරීම 40. දැන් මේක 40යි. මේක 75යි. 40 සමාන 75යි. සම්මුඛ කෝණ සමාන හින්දා. දැන් x සමානයි 75 අඩු කිරීම 40. 35. තේරෙන්නද කියලා හිතනවා. මෙතන x නම් මේක x වෙනවා. මේ දෙකේම එකතුව 75ක් වෙනවා. ලොකු සමාන්තර රාශියක් ගත්තාම එකයි එහෙම වෙන්නේ. right. විසිතුන් ගන්න 30 වූ රුපියල් 20000ක් සුළු පොලියට ගනී. පළමු අවුරුද්දේ සුළු පොලිය 12ක්. දෙවන අවුරුද්ද පොලිය උච්ච. දෙවන අවුරුද්දේ සුළු පොලිය 15ක් වේ. සුළු පොලියනේ. මේක ලේසි ක්‍රමයක් තියෙනවා නේද? දැන් හිතන්නකෝ දැන් ප්‍රතිශතයේ 3%ක් නේ වැඩි වුනේ. හරිද? සුළු පොලියනේ මේවා. ප්‍රතිශතයේ 3%ක් වැඩි මේ වෙනවා. පළවෙනි අවුරුද්දේ දෙවෙනි අවුරුද්දේ 12යි පළවෙනි අවුරුද්දේ 12 පළවෙනි අවුරුද්දේ 12යි තුන්වෙනි අවුරුද්දේ 15යි. එහෙනම් ඒ දෙක අතර වෙනස 3%යිනේ. එතකොට ළමයි 20000න් 3%ක් ගත්තම මේ වැඩිපුර ගෙවීමට සිදු වූ ප්‍රමාණය 3%යිනේ. දැන් 3%ක් ගත්තම ඔය වැඩිපුර ගෙවීම ප්‍රමාණය එනවා නිකම්. නැත්නම් වැඩි වෙනවා කියලා අඩු කරන්නත් ඕනේ. මේකම තමයි එන්නේ. තේරුණාද දැන්? රුපියල් 600. හරිද? නැත්නම් ඔයාලා කරන්න ඕනේ 20000න් බොරු වැඩක් මේක. 20000න් 12ක් බලනවා. එහෙම. හරිද? ඊට පස්සේ ආය බලනවා 20000න් 15ක් බලනවා.
මේ බිඳුව බිඳුව කැපෙනවා. එතකොට මෙතන එන 2400ක් බිඳුවට බිඳුව දෙක මෙතනින් එන 3000ක්. ඉතින් ওই දෙක අඩු කරනවා. ඒත් 600 නේ. ඒක ක්‍රමයක් ගේන. මේ අනිත් ක්‍රමෙන් 103ක් නේ වැඩි උනේ. 20000න් 103ක් බලන්න වැඩි වුණු ප්‍රමාණය 600. කම දෙකම හරි. අන්න නේද? දැන් බලමු 25 වෙනි ගාන විසඳන්න තියෙන්නේ. මම මේක ලේසි ක්‍රමයක් ගිය සතියේත් ක්ලාස් එකේදී කියලා දුන්නා. පද තුනක් තියෙනවා. පද තුනට පොදු පදේ ගුණ කරන්න කරා. ඒ කියන්නේ ඔය තියෙන ඉලක්කම් 7යි 14යි 28නේ අපි දෙන්නේ තුන දෙනා කුඩා ගුණකාර ගාගමු. ඒ වලින් බෙදුවම වෙනවා 7යි 14යි 28යි. දෙකෙන් බෙදමු 7යි 7යි 14යි. ආයෙ දෙකෙන් බෙදෙනව තියෙනවනේ 7යි 7යි 7යි. 7ෙන් බෙදෙමු 1යි 1යි 1යි. දැන් මේ ටික ගුණ කරොත් 2 2 4 4 28යි 28යි right 28යි වලින් දැන් වැඩි කරමු. ලේසිම ක්‍රමය. නෑ තව ලේසි ක්‍රමයක් තියෙන්න පුළුවන්. මම මේක කියලා දෙන්නම් ඉස්සෙල්ලා. මේක ක්‍රමයක් ඈ. දැන් මීට වඩා ලේසි ක්‍රමයක් මට පේනවා. සමානයි 28යි වැඩි කිරීම 28න් 5 බලමු right මේ 28යි වලින් වැඩි කරා හරිද එතකොට මෙතන එනවා 14ට 28 එක දෙකයි ඊට ඒත් කැපෙනවා ඊට ඒත් කැපෙනවා 7ට 1යි 28ට 4යි 7 මෙතෙන් එනවා 22 මෙතෙන් එනවා 12 මෙතෙන් ළමයි 28ට 28 කැපෙනවා 5යි මෙතෙන් එනවා අඩු නම් 10 සමානයි 5යි මේක ලේසිම ක්‍රමයයි දෙපැත්තෙන් 5ෙන් බෙදුවා ඒ සමානයි 2යි ලේසි හරි දැන් මේක තේරෙන්නේ නැති ලියා ගන්නත් ඇතිනේ අපි ඊළඟ කොටසට යනවා ඊළඟ අපිට කියනවා 25 අවසාන ගණනයි රූපය දක්වන තොරතුරු x අගේ සරණ සමදී පරිත්‍රිකෝණයක් පේනවා සමාන්තර රේඛා දෙකක් පේනවනේ වෘත්ත චතුරස්‍රයක් පේනවා ඔය තමයි අපි දකින දේවල් බලමු අපිට මොනවද ඕන වෙන්නේ කියලා වෘත්ත චතුරස්‍රයක බාහිර කොණ අභ්‍යන්තර සමකෝණයට සමාන ඉතින් මෙහෙමයි වෘත්තයක් ලස්සට දෙන්න කොරේ වෘත්තයක මෙහෙම චතුරස්‍රයක් තියෙනවා පොදේ කරන්න බැරි වෙන්නේ වෙනම ඇඳුම් right වෙනම අඳින්න චතුරස්‍රයක් මෙහෙම චතුරස්‍රයක් තියෙනවා
හරිද? එතකොට මේක දැන් අපි හිතමු මේ පාදයක් මෙහෙම දික් කරා කියලා. එක පාදයක්. එතකොට කෙලින්ම ළමයි මේකෙදි වෙන්නේ මෙන්න මේ කෝණය කෙලින්ම මෙයාට විරුද්ධ මෙන්න මේ සම්මුඛ කෝණයට සමාන වෙනවා. ඒ කියන්නේ මෙයා එක්ස් නම් ප්‍රතිවිරුද්ධ කෝණය මෙයාට සමාන වෙනවා කෙලින්ම වෘත්ත චතුරස්‍රය වල. ඒකට හේතුව ළමයි දැන් මේ දෙක එකතුවත් 180යි. මේ දෙක එකතුවත් 180. හරිද? ඒ කියන්නේ මේ හිතන්නකො මේක 100යි කියලා අංශ. මේක 100යි නම් මේ දෙක 180ක් ඉඳ මේ 80ක් වෙන්න බෑ නේ. මේ දෙක 180යි කියලා මං කියවන සම්මුඛ කෝණ. එන්න මේ 100ක් වෙන්න ඕන. එන්න මේ දෙක සමානයි කෙලින්ම. එහෙමයි වෙන්නේ. වෘත්ත චතුරස්‍රයක මේ පාද දෙකෙන් සැදෙන බාහිර කෝණය කෙලින්ම අභ්‍යන්තර සම්මුඛ කෝණයට සමාන වෙනවා. මේ දෙක 180ක් ඉඳ මේක 100 නම් මේක 80යි. මේ දෙක 180යි නේ වෘත්ත චතුරස්‍රයට සම්මුඛ. ඒතර මේක 80 නම් මේක 100 වෙන්න ඕන. ඒතර මේ 100 100 තියෙන මේ දෙක සමානයි. ඒකයි වෙන්නේ. අපිට මේක ඕන වෙයිද දන්නේ අපි බලමු. x හොයන්න තියෙන්නේ. මේක x නම් ළමයි මේක සමදීපාර්ශ්ව කෝණයක් ඉඳ මේකත් x. හරිද? මේක 70 නම් මේක z හැඩය නිසා මේකත් 70යි. හරිද? දැන් මේ මුළු කෝණය 100යි. පාද දික් කිරීම සැදෙන බාහිර කෝණය 100යි. දැන් මේක x නම් මේක x නම් අපිට ගන්න පුළුවන් නේද මේක 100යි කියලා. මම අර කියපු විදිහට. මේ 70 30 100යිනේ. පාද දික් කිරීම සැදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණයට සමාන වෙයි කියලා BAD සමාන 100යි කියලා ගන්න පුළුවන්. එහෙනම් මේක 40 40 එන්නේ. ඒ මේක 180ක් වෙන්න බෑ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණයනේ. x නම් මේක 40 40 එන්නේ. ලේසි නේද ඒක? මේ ප්‍රමේය ඉස්සෙල්ලා ලියනවා. බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ අභ්‍යන්තර සම්මුඛ කෝණය කියලා ලියලා BAD කෝණය සමාන වෙනවා 30 එකතු කිරීම 70. අපිට ඒකාන්තර කෝණය හින්දා අපිට ලියන්න පුළුවන් DCE සමාන 70යි. හේතුව තමයි ඒකාන්තර කෝණය. හරි. එහෙනම් අපිට ලියන්න පුළුවන් BAD කෝණය සමාන 100. එහෙනම් x එකතු කිරීම 100 සමාන 180යි. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. දැන් මෙතනින් 2x සමානයි 180 අඩු කිරීම 100යි. හරි. 2x සමාන 80යි. දෙකෙන් බෙදුවහම x සමාන 40. මෙච්චර. ලේසියෙන් 25මනේ. ඔය විදිහටම සාමාන්‍ය පිළිටත් එන්නේ මේ වගේ විවරයක් එයි. ඉන්න පුරුදු වෙන්න හොඳට. හරි. දැන් මම එතකොට කෙටි පේපර් එක කොටස සාකච්ඡා කරලා ඉවරයි. රයිට්. එතකොට දෙක කොටසක් මම සාකච්ඡා කරනවා. මේ දැන් මේකට මම වීඩියෝ එක එවනවා. හරිද? දෙක කොටසක් වීඩියෝ එක දාන්නම් බලන්න. හරි දැන් මම කරලා එවන්නම් මේක. රයිට්. එතකොට ඉරුණ විතරනේ ඉන්නේ. ඕනම් බලාගෙන ඉන්න පුළුවන්. හරිද? නැත්නම් වීඩියෝ එක බලාගෙන ඉන්න නැත්නම් සම්පූර්ණ වෙන්න වෙලාව නැති. ගොඩක් වෙලාවට ළමයි වීඩියෝ එකක් කරලා බලන්නේ නැහැ මේ. ටයිම් නැහැ දැන් බලන්න. රයිට්. පිට දැන් ඊළඟට තියෙන්නේ 25 ඉවරයි දැන්. හරි නැවත නැවත මේව කරන්න. දෙතුන් පාරක් කරත් කමන්නේ. නැවත නැවත කරන්න. හරි. එතකොට මම පේපර්ස් දෙකක් මොඩල් පේපර් දෙකක් දීලා උත්තරත් මේ වගේ හදන විදිය දෙනවා. ඒවත් කරන්න ඕනේ. 23 වෙනිදාට මේ විභාගයට කලින් කරලා යන දවස් ඉරිදා දවසේ කරන්න ඕන එක දෙනවා. හරි. මේ සතියේ දෙනවා ඒක. රයිට්. දැනට මේ ඊට කලින් පෙරහුරු විභාගයක් තමයි මේ තිබ්බේ. ඔන්න භාග ගන්න වල හැදුවනම් බලන්න මේ මෙහෙම වෙන්නේ.
රයිට් මේක මම කරන්න ලේසි ප්‍රශ්න ටිකක් තියෙන අපි බලමු. රයිට් විභාග ඉලුවටනේ ප්‍රශ්න නැහැ. යන්න එන වීඩියෝ එක පස්සේ බලමු. හරි. රයිට්. පස්සේ බලමු.